අස්නන් එක්ක කාලා බල්ලෙක් වගේ යන්න ලෑස්ති වෙන්න එපා ඈ. ඔන්න දැන් කට්ටියක් බඩ වෙන්න යන්නේ. මනුස්සයා සීරෝ. දිනබයා යුතුයි සියලු දේ හැරවල අකුසල් කුසල් ගිමට වෙති බැර ඇවිලෙන සුළුයි බාල වෙන සැර කල්පයක් මිස මිස නසනවා හැර. අම්මෝ මේ කොල්ලෝ ඉන්නේ මෝල් වේසෙන් හිටිය බං ඉන්නේ මං ඌරු වේසෙන් පරාට පොල් රොටි සම්බාරු දෝසේ මගේ පානුයි මුදයි ගෝලා මේසේ මහයා මම වාචාල බලකාර කඩකාර අවතාල පාතාල ආවේශ උඩටාට සංසාරේ අවසාන දුටුවාම කම්පාවේ සංවේදී ජනතාව. ඌ කරත් මූ කරත් දෙන ප්‍රතිචාර එකමයි. ඌ කරත් ඌ කරත් නායට එන්නේ ගඳමයි පෙනුනති හඳ බලන්නේ ගිල්ලේ ඇදමයි. හරි කනිර පාර කාර නිගමුව කදින අඩොනි හඬ නිශ්ශබ්ද සැලෙන දිය නිගමු මුදට වඩා very danger. මේ මමයි උඹයි නොදන්න දලු පොට පීරපු සුවඳ සුකුමාල ඒන්ජල්. ඒ බං ඇලා නැවතුවේ ගාමන් ගාමන්. අයින් කරාද ඉවසීම මේ අප විසින් අපිවම වෙනසීම. උඹ සෙල්ලමේ පොර මමත් කැමතිම හැබැයි ගතිගුණ අතින් කියන්තීම බයකර මා අයින් කරාද ඉවසීම. කස්නන් එක්ක කාලා බල්ලෙක් වගේ යන්න ලෑස්ති වෙන්න එපා ඈ. ඔන්න දැන් කට්ටියක් බඩ වෙන්න යන්නේ. මනුස්සයා සීරෝ. දිනබයා යුතුයි සියලු දේ හැරවල අකුසල් කුසල් ගිමට වෙති බැර ඇවිලෙන සුළුයි බාල වෙන සැර කල්පයක් මිස මිස නසනවා හැර. අම්මෝ මේ කොල්ලෝ ඉන්නේ මෝල් වේසෙන් හිටිය බං ඉන්නේ මං ඌරු වේසෙන් පරාට පොල් රොටි සම්බාරු දෝසේ මගේ පානුයි මුදයි ගෝලා මේසේ මහයා මම වාචාල බලකාර කඩකාර අවතාල පාතාල ආවේශ උඩටාට සංසාරේ අවසාන දුටුවාම කම්පාවේ සංවේදී ජනතාව. ඌ කරත් මූ කරත් දෙන ප්‍රතිචාර එකමයි. ඌ කරත් ඌ කරත් නායට එන්නේ ගඳමයි පෙනුනති හඳ බලන්නේ ගිල්ලේ ඇදමයි. හරි කනිර පාර කාර නිගමුව කදින අඩොනි හඬ නිශ්ශබ්ද සැලෙන දිය නිගමු මුදට වඩා very danger. මේ මමයි උඹයි නොදන්න දලු පොට පීරපු සුවඳ සුකුමාල ඒන්ජල්. ඒ බං ඇලා නැවතුවේ ගාමන් ගාමන්. අයින් කරාද ඉවසීම මේ අප විසින් අපිවම වෙනසීම. උඹ සෙල්ලමේ පොර මමත් කැමතිම හැබැයි ගතිගුණ අතින් කියන්තීම බයකර මා අයින් කරාද ඉවසීම..